තාත්තා කෙනෙක් විදිහට දරුවෝ පරිස්සම් කරන්න ඕනේ කොහොමද? දරුවෝ ඉතින් මූලිකම දේ අම්මයි තාත්තයි තමයි දරුවන් පරිස්සම් කරන්න ඕනේ. ඒ කියන්නේ තමන්ගේ දරුවන්ව පරිස්සම් කරගන්න එකේ වගකීම තියෙන්නේ මම දකින විදිහට අම්මටයි තාත්තටයි. සමහර වෙලාවට සමහරු ගුරුවරුන් මත ඒ වගේ කියනවා. නමුත් මගේ විශ්වාසය තමා ඉස්කෝලේට යන්න කලින් අම්මා තාත්තා දරුවාට හරි වැරද්ද කියා දෙන්න ඕන. ඒක තමයි. මේ හැම දෙයක්මත් එක්ක බොහොම වටිනා කියන දරු දෙපළක් කී දෙනෙක් ඉන්නවද? දෙන්නයි. දෙන්නයි දරු දෙපළක් අනාගතයට සමාජයට දායාද කරන්න ලැබෙන කියලා වැඩ කරන සෙට් එකේ ෆිට් එක සිරස ලන්ච් ටයිම් TV මේ තාත්තට ප්‍රාර්ථනා කරනවා. මොකද හිතෙන්නේ අද දවස ගැන සහ සිරස ලන්ච් ටයිම් TV ඔබේ නගරයට පැමිණීම සම්බන්ධයෙන්? ඇත්තට මුලින්ම ගොඩක් ස්තුතිවන්ත වෙනවා සිරස ආයතනයට අපේ වගේ මේ වගේ ගමකට නගරේ ඉඳන් ඇවිල්ලා මේ වගේ ලස්සන වැඩසටහනක් කරපු එක පිළිබඳව විශේෂයෙන් ඔයාලා හැම කෙනෙක්ටම ගොඩක් ස්තුතියි. ජය වේවා. ජය වේවා. බොහොම ස්තුතියි.